ඇල්ෆා අපි අලුත් අවුරුද්දට අලුත් තෑගි ගොඩක් අරගෙන ඇවිල්ලා ඉන්නේ. ඒ නිසා ඔබට ආරාධනා කරනවා 13 වෙනිදා සහ 14 වෙනිදා ඇල්ෆා අපිත් එක්ක එකතු වෙන්නට කියලා. අලුත් අවුරුද්දට ඔබට අලුත් අවුරුද්ද සමරන ගමන්ම විනෝද වෙන්න, සතුටු වෙන්න, සතුට බෙදා හදා ගන්න මේ පැත්තට එන්න ඇල්ෆා you අලුත් අවුරුද්දත් එක්ක. මේ සැරේ අලුත් අවුරුද්ද ඇල්ෆා you සමරන්නේ පුංචි පොඩිත්තන් එක්ක විතරක් නෙවෙයි, වැඩිහිටි අපි හැමෝම එක්ක. ඒ නිසා ඔබට ආරාධනා කරනවා ජනගී ජන ක්‍රීඩා ගැන දැනගන්න, ජනගී අහන්න, රබන් පද වයන්න, රබන් පද අහන්න, ඒ වගේම අවුරුදු ගීත රස විඳින්න ආරාධනා කරනවා අලුත් අවුරුද්දට අපේ පැත්තට එන්න කියලා. හරියටම 13 වෙනිදා සහ 14 වෙනිදා ඔබ ඇල්ෆා යූත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් මේ සතුට බෙදා හදා ගන්න එන්න මේ පැත්තට. මේ ඇල්ෆා you අලුත් අවුරුද්ද.